ලකුණු 20 ජය සීමා ඉලක්කය. සූදානම් දෙවන පන්දු වාරයේ ප්‍රථම පන්දුවටම හරම පහරක් එල්ල කරනවා සුලෝචන. ලකුණු 6යි දැන් අපට ක්‍රීඩාලෝල හිතවතුනි. ලකුණු 6 සමගින් දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 12ක් දක්වා ලකුණු දුර වැඩි කර ගන්නවා. ලකුණු 12යි මුල් ලකුණු සංඛ්‍යාව. මේ දීර්ඝ කාලයක් හෝමාගම එක්සත් සංචිතයේ නියෝජනය කළ ක්‍රීඩකයා ඉන් අනතුරුව කොට්ටාවේ ලීගර්ස් කණ්ඩායම සමගින් ආවා ගත සූදානම් වන්නේ දෙවන පන්දු වාරයේ ඊළඟ පන්දුව රයනා මුවට විකට් ආකාරයෙන් දිව ඇවිත් යොමු කරන ෆුල් ටොස් පන්දුවට ආකර්ෂණීය පුල් පහරක් එල්ල කරනවා ප්‍රභා සුලෝචන. මේ තරගයේ වැඩි ගෞරවය වැඩි වාසි දැන් අත්පත් කර ගන්නට සැරසෙන ඉදා ක්‍රීඩාලෝල හිතවතුනි. එම ලකුණු 6 සමගින් දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 18ක් දක්වා ලකුණු දුර වැඩි කර ගන්නවා. ලකුණු 18යි මුල් ලකුණු සංඛ්‍යාව. දැන් පන්දු 11ක් තුල තවත් ලකුණු 8ක් පමණ අවශ්‍ය වන්නේ තරගය ජය ගන්නට. සූදානම් නැවතත් පන්දු යොමු කරන්නේ රයනා මුවඩ විකට ආකාරයෙන් දර්ශනීය ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා සුලෝචන. ලකුණු 6යි දැන් ක්‍රීඩාලෝල හිතවතුනි. තමන් මුහුණ දුන් පන්දු තුන තුලදීම ආකර්ෂණීය හයේ පහරවල් තුනක් අන්තර්ගත කළේ. තවත් එක් ලකුණක් පමණයි ලබා තවත් ලකුණු දෙකක් පමණයි අවශ්‍ය වන්නේ තරගය ජය ගන්න.